මම හිතන්නේ අරගල යට තියෙන බය කොච්චරද කියන එක දවස ගානේ මොහොතින් මොහොත මේ රජය ජනාධිපතිවරයා සහ ඔහු වටේ ඉන්න අනිකුත් අය ඔප්පු කරමින් සිටිනවා. දැන් ඊයේ දවසේ අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලය විසින් සංවිධානය කරපු ඒ විරෝධතා ව්‍යාපාරය අපි දන්නවා ඒ පෙන්නපු ඡායාරූප වීඩියෝ පට දිහා බැලුවාම කිසිදු කලහකාරී හැසිරීමක් ප්‍රචණ්ඩකාරීත්වයක් සාමාන්‍ය ජනතාවට හිංසාවක් සාමාන්‍ය ජනතාවට බාධාවක් ඒ විරෝධතාවය තුල අපි දැක්කේ නැහැ. හැබැයි ඒ විරෝධතාවය එක දැනුම් දීමක් කරලා ඊළඟ නිමේෂයේදී මැඩපවත්වන්න අති විශාල පොලිස් සහ විශේෂ කාර්ය බලකාය කණ්ඩායමක් ඒ සඳහා යොදවලා තිබ්බා. ඒ අවස්ථාවේදී අපි දැක්කා ඊයේ සිදුවීමෙන් පස්සේ මේ වෙනකොට 20 දෙනෙක්ව අත්අඩංගුවට අරගෙන තියෙනවා. විශේෂයෙන්ම අන්තර් විශ්වවිද්‍යාල ශිෂ්‍ය බල මණ්ඩලයේ කැඳවුම්කරු වසන්ත මුදලිගේව ඊට අමතරව ගෝල්ෆේස් අරගල භූමිය තුල ඉදිරිපෙළ ක්‍රියාකාරිකයෙක් හැටියට හිටපු චින්තක රාජපක්ෂ ඒ සහෝදරවරු දෙදෙනා ඇතුළු 20 දෙනෙක්ව අත්අඩංගුවට අරගෙන තියෙනවා. අපි අහන්නේ මහජනතාවගේ මතයට සවන් දෙන්න මේ තරමට බය වෙන්නේ ඇයි? අපි අහන්නේ මහජනතාව විසින් ඉදිරිපත් කරන විරෝධතාවයන්ට මේ තරමට බය වෙන්නේ ඇයි? Taman නිවැරදි නම් tamun කරන කාර්ය පිළිබඳව ස්ථීරතාවයක් තියෙනවා නම් දැක්මක් තියෙනවා නම් ඇයි මේ විදිහට ජනතාවගේ නැගෙන විරෝධය මේ ආකාරයේ රාජ්‍ය ත්‍රස්තවාදය මුදාහැරලා මැඩපවත්වන්න උත්සාහ කරන්නේ? ඒ විතරක් නෙමෙයි අද වෙනකොට අපිට දැනගන්න තියෙන තොරතුරු අනුව වසන්ත මුදලිගේ ඇතුළු කීප දෙනෙක්ට ත්‍රස්තවාදයේ වැළැක්වීමේ පනත යටතේ ඩීఓ ගන්න හදනවා. රඳවා ගැනීමේ නියෝග ගන්න උත්සාහ කරනවා. අපි අහනවා මේ විශ්වවිද්‍යාල ශිෂ්‍යෝ මේ අරගලකරුවෝ කරපු ත්‍රස්තවාදී ක්‍රියාව මොකද්ද? ආයුධ සන්නද්ධ වෙලා හිටියත් පොළු මුගුරු අතර නම් හිටියත් ඒ නිසා එහෙම නැතුව අවිහිංසාවාදී විදියට ශ්‍රේෂ්ඨාධිකරණයෙන් පවා ජනഘോഷා නඩුවෙන් තහවුරු කරලා තියෙන පවතින රජයට විරුද්ධව ඒ අදහස් දැක්වීමට තියෙන අයිතිය අමුයේ උල්ලංඝනය කරමින් මේ ආකාරයෙන් රජය හැසිරීම ඉතාමත් නින්දිතයි නීති විරෝධී සහ අසික්කිතයි කියන කාරණය අයි බොහොම පැහැදිලිව කියන්න ඕනේ. ඒත් එක්කම අපි දැක්කා ඊයේ කොළඹ අතිරේක මහේස්ත්‍රාත් අධිකරණ ඉදිරිපත් කරනවා හිටපු ඇමතිවරයෙක්. අපි දැක්කා යා 2007 විතර තමයි රූපවාහිනියට කඩාගෙන වැදුනේ. හැබැයි පහුගිය දවස්වල රූපවාහිනියට ගියා කියලා අරගලේ ඒ හිටපු සහෝදරයන් කීප දෙනෙක්ව අධිකරණ ඉදිරිපත් කරපු වෙලාවේ ඒ වෙලාවේ බොහොම පැහැදිලිව ඒ නීතිඥවරු ඇහුවා මීට අවුරුදු ගානකට කලින් මෙහෙම සිදුවීමක් සිද්ධ වුණා. මීට අවුරුදු ගානකට කලින් මේ සම්බන්ධයෙන් කරුණු වාර්තා කරලා තියෙනවා. හැබැයි කිසිදු අත්අඩංගු ගැනීමක් කරේ නැහැ කියලා. ඔන්න අත්අඩංගු ඉදිරිපත් කරනවා. දැන් ලස්සන වැඩේ තමයි එයාට අපතියන්න ඕනෙත් නැහැ. ඇයි අපතියන්න ඕනේ නැත්තේ? අපතියන්න ඕනේ නැහැ. කැලණි ප්‍රදේශයේ ගව ඝාතනය නවත්තපු නිසා, හරක් නිදහස් කරපු නිසා. ඒ නිසා අයි බොහොම පැහැදිලිව එක දෙයක් කියනවා. මේ රට හරක් රැලකගෙන් මුදාගත්තේ මේ අරගලේ. ඒ හරක් ටික පන්නලා දැම්මේ මේ අරගලේ. ඒ තර්කෙම බැලුවොත් මේ අරගල කරුවෝ එක්කෙනෙක්වත් එහෙනම් අධිකරණයේ ක්‍රියාමාර්ගයට ගෙනියන්න අවශ්‍ය නැති වෙයි. ඇයි? කැලණිය ප්‍රදේශයේ හරක් ගැන ඉච්චර කැක්කුම තියනවා නම් මේ රටම මේ ගවයන්ගෙන් බේරගත්තා නම් හරක් රැලෙන් බේරගත්ත අරගලයට මම හිතන්නේ මේ රටම ණය ගැති. මේ රට ඒක අගය කරනවා. මේ රට අගය කරන අරගලය තුල හිටපු අරගල කරුවෝ මර්ධනය කිරීම වහා නවත්තන්න කියන කාරණය පණිවිඩය මේ මොහොතේ අපි ලබා දෙනවා. මම නීතිඥ මනෝජ් නානායක්කාර. When we look back what happened yesterday, a protest was held, organized by IUSF, where even the protesters from Gulf-Face participated. And the protest was completely peaceful, non-violent, and their demands did not limit to the education demands. They also asked to abolish the executive presidency. They were asking for the vulnerable communities to be given support, and they were also asking to release the prisoners who were taken in by Ranil Wickremesinghe's government, the people who were protesting. So there were several demands that included and that covered the demands of the people of Sri Lanka. So the attack that happened yesterday, so it was a brutal attack on unarmed civilians. People were chased down the lanes, people were brutally attacked and then were taken in and arrested. So why are the voices of the youth, voices of the student leaders are being suppressed? The youth of Sri Lanka came out asking for a system change. Yes, they asked Gotabaya Rajapaksa to go home, but also the system represented by Gotabaya Rajapaksa to go home. The system that's exploitative, that's corrupt, and that doesn't serve the people. The system and the constitution that doesn't serve the people is no longer going to save us. It's not going to solve the problems and the crisis that Sri Lanka is faced by. So we want to urge Sri Lankan people to not to let this intimidation, not to let this government, this state terrorism suppress you or scare you. Because
Vasanta Mudalige and the other student leaders yesterday protested asking for rights for the people. They didn't only ask rights for themselves. They were talking on behalf of the whole of Sri Lanka. So we should stand in solidarity with them. We should stand for the rights of all of us. We shouldn't get scared. And the system change that we expect is a larger one. It doesn't just limit to change of heads in the parliament or change of heads in the cabinet. It has to go much further. People's voices, people's requests, people's demands should be heard. So that is why the struggle, the people's struggle, the Aragalaya would move forward, demanding rights for all of Sri Lanka and finding sustainable solutions for the crisis that we are facing. So that is the direction that I hope this struggle would continue. That is the direction that I would go on. And I hope the youth of Sri Lanka will continue to support and join the protest, asking for a sustainable Sri Lanka that is free of corruption. Thank you.